ආයුබෝවන් ඔයාලට. අපි අද බලමු රසම රස චොක්ලට් මූස් එකක් හදන්නේ කොහොමද කියලා. මේක හදන්න ඔයාලට ඕන වෙන්නේ ප්‍රධාන අමුද්‍රව්‍ය දෙකයි. චොක්ලට්, විපින් ක්‍රීම් විතරයි. ඉතින් හරිම ලේසියෙන් ඉක්මනටම ඔයාලට මේක හදා ගන්න පුළුවන්. ඕන කරන දේවල් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ප්‍රමාණ එක්කම දාලා තියෙනවා. අපි දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. මෙතන මම අරගෙන තියෙනවා ඩාර්ක් චොක්ලට් ග්‍රෑම් 150ක්. ඔයාලා කැමති ඕනම චොක්ලට් එකක් මේකට ගන්න පුළුවන්. ඒකටම මම එකතු කරනවා විපින් ක්‍රීම් ග්‍රෑම් 80ක්. ඒ කියන්නේ කෝප්ප 3න් එකක් විතර. දැන් ඔයාලා මේක ඩබල් බොයිල් කරලා දිය කර ගන්න ඕන. ඩබල් බොයිල් කරලා දිය කර ගන්නකොට වතුර භාජනයක් උඩ මේ භාජනය තියලා හැඳි ගාලා දිය කර ගන්න. මේ භාජනය වතුර ගෑවෙන්නේ නැති වෙන්න තියෙන්න ඕන. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මයික්‍රෝවේව් එකට දාලා ලේසියෙන්ම මේක දිය කරගන්න. දැන් අපි දිය කරගත්තට පස්සේ මේ වගේ හොඳට කවලම් කරගන්න ඕන. දැන් මේක හොඳටම නිවෙන්න ඕන. ඒක නිවෙන්න තියලා අපි ක්‍රීම් ටික බීට් කරගනිමු. මෙතන මම අරගෙන තියෙනවා විපින් ක්‍රීම් කෝප්පයක්. ඒ කියන්නේ මිලිලීටර් නම් 250යි. ඒකටම ලුණු පිංච් එකක් මම එකතු කරනවා. ඒක අත්‍යවශ්‍ය නැහැ. ඔයාලා කැමති නම් එකතු කරන්න. දැන් හොඳට හයි ස්පීඩ් එකේ බීට් කරන්න. විපින් ක්‍රීම් බීට් කරනකොට ඔයාලා මේක ඕනවට වඩා බීට් කළොත් බටර් වෙනවා. ඒ කියන්නේ බටර් මිල්ක් වෙනවා. ඉතින් ඒක නිසා මේක හරියටම පීක් එකක් එන විදිහට බීට් කර ගන්න ඕන. පීක් එකක් එන මට්ටමේදී ඔයාලා මේක බීට් කරන එක නතර කරන්න ඕන. මම දැන් අපේ චොක්ලට් මිශ්‍රණයෙන් ටික ටික දාලා ආයෙත් මේ වගේ බීට් කරනවා. දැන් අපි බීට් කරනකොට ගොඩාක් බීට් කරන්න ඕන නැහැ. මේක කවලම් වෙන තරමට බීට් කළා නම් ඇති. දැන් අපි ස්ටිෆ් පීක් වෙනතුරු මේක බීට් කරගන්න ඕන. ඒ කියන්නේ හොඳට ගන්නට තියෙන පීක් එක. දැන් අපි බෝල් එකේ වටේ හොඳට පිරිසිදු කරගෙන ආයෙත් මේක චුට්ටක් බීට් කරගනිමු. දැන් අපි මේක තව රස වැඩි කරන්න වැනිලා චුට්ටක් එකතු කරගන්න පුළුවන්. මේකත් අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. ඔයාලා කැමති නම් එකතු කරන්න පුළුවන්. දැන් මෙන්න මේ වගේ ස්ටිෆ් පීක් එන්න ඕන. මේක ඔයාලට මේ වෙලාවෙදිම පිළිගන්වන්නත් පුළුවන්. මේක අපිට ලස්සනට පිළිගන්වන්න මේ වගේ පයිපින් බෑග් එකකට පොඩි ස්ටාර් ටිප් එකක් දාලා මෙන්න මේ වගේ පයිප් කරගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ රෝස මල් වගේ ලස්සනට පේන විදිහට පයිප් කරගන්න. දැන් මේක සරස ගන්න ඔයාලට කොකෝ පවුඩර් එහෙම නැත්නම් චොක්ලට් ටිකක් පොඩියට ග්‍රේට් කරලා අරගෙන එහෙමත් නැත්නම් චෙරි තියලා විපින් ක්‍රීම් තියලා ඒ වගේ කැමැති විදියකට සරස ගන්න පුළුවන්. අපි දැන් මේක අඩුම තරමේ පැයක්වත් ශීතකරණේ දාලා තියන්න ඕන. මේ තියෙන ශීතකරණේ දාලා ගත්තට පස්සේ. මේක හරීම රස චොක්ලට් මූස් එකක්. දේවල් දෙකෙන් ඔයාලට හදාගන්න පුළුවන්.
රස වැඩි කරගන්න තමයි මම ලුණු වැනිලා එකතු කළේ. ඒව නැති වුණත් ගොඩක් රසට ඔයාලට මේක හදාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටලු යෝජනා තියෙනව නම් ඒව පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.